first ready-to-fly FPV drone that lets users of any skill level feel the thrill of immersive flight. ඔන්න අදත් ඔයගොල්ලන්ට ගෙනාවලුත් වීඩියෝ එකක් BOSSKEY SANDRA YouTube channel එකෙන් මේ වීඩියෝ එකක් කිව්වට මේක කියන්නේ ඔයගොල්ලන්ට පෙන්නන්න යන්නේ drone එකක් ඇවිල්ලා තියෙන අලුතෙන්ම 2021 මේ ඒක ඒ කියන්නේ normal drone එකක් නෙවෙයි දැන් මේ තියෙන drone එක වගේ නෙවෙයි ඒක තනිකර මේ වෙනස් එකක් මේ කොහොම හරි ඒක ස්පෝර්ට් වගේ එකක් මේ තනිකර ඒ කියන්නේ ගොඩක් මේ හරවන්නේ හෙට මෙහෙට උඩට යවන්නේ ඒ වගේ ගොඩක් වීඩියෝ කරන්න පුළුවන් එකෙන්. Feel the thrill of immersive flight. වීඩියෝ තනිකර 4K තියෙන වීඩියෝ ඔක්කොම. Every breathtaking move in crisp detail, putting you right in the middle of the scene, thanks to a super wide 150-degree FOV. Gimbal එකත් හොඳයි කියලා කියනවා ඒගොල්ලෝ. By creating the DJI motion controller, a compact device that enables ultra-intuitive flight based purely on hand motions. With the standard remote controller, 3 distinct flight. ඕගොල්ලෝ දැකලා ඇති මම අපේ මල්ලිගේ අර ගේම් එක ගහන්නේ VR ගේම් ගහන වීඩියෝ තියෙනවනේ. ඒ වගේ තමයි මේකත් මේ ඒ කියන්නේ මේ drone එක යවන්න උඩ යවන්න තියෙන තනිකර කණ්ණාඩි දෙක දාගෙන නිකන් ඇත්තට වගේ තමයි. ඒ කියන්නේ අපි මේ අපට පේන තනිකර ඒ මේ ඔක්කොම වටේ තනිකර ඔක්කොම පේන හොඳට controls for an exciting hybrid flight. Activate in mode to unlock unlimited flight controls. Now the only boundaries are your skills and imagination. මේ තියෙන්නේ මේ ජෝස්ටික් එක තනිකර මේ ලේසි කියන්නේ එලවන්නේ ඔය කරන්න එහෙමත් ලේසි හෙට මෙහෙට හරවද්දී ගානට යනවා මේ මේක හැබැයි කාඩ් හරි එකෙන් දැන් පුරුදු වෙන්න ඕන නම් ඒගොල්ලෝගේ ඇප් එකක් තියෙන වෙනම ඒ ඇප් එකේ ඔයගොල්ලෝ නිකන් ඒ කියන්නේ දැන් ඇප් එක දාගෙන ෆෝන් එකට පුළුවන් නිකන් බලන්න කොයි වගේද යවන්න තියෙන්නේ එහෙම ඒගොල්ලෝ ටෙස්ට් කරන්න දෙනවා මොකද ඒක එකපාරට පුරුදු වෙන්නත් අමාරුයි ඉතින් මම හිතන්නේ ඒකයි ඒගොල්ලෝ එහෙම ඇප් එකක් හදලා තියෙන්නේ. The new DJI O3 transmission system delivers crystal clear, hyper immersive image quality with ultra low latency. DJI FPV also features a robust modular design. The fully integrated camera records every breathtaking move in crisp detail, putting you right. ඒකේ මේ වටේම සෙන්සර් හිටන් තියෙනවලු drone එකේ. Move close and here. The walls together without you, babe. ඒකේ තටුවේ මේවා සෙට් කරන්න තියෙන්නේ කොහොමද දෙකම එක වගේ දැන් මගේ එකේ තටු සෙට් කරන්න තියෙන විදිහට තමයි ඒකෙත් සෙට් කරන්න තියෙන්නේ ඔක්කොම. මේ තියෙන කණ්ණාඩි දෙක තමයි ඒ කණ්ණාඩි දෙකෙන් කියන්නේ තනිකර නිකන් ඇත්තට වගේ ඇත්තට පිහාමිනා වගේ නිකන් දැනෙන්නේ නිකන් අර මේ ගොඩක්ම වෙනස් විදිහකට තමයි ඒක ගහලා තියෙන්නේ. කණ්ණාඩියෙන්මත් පුළුවන් බටන් එක තියනවලු ඒගොල්ලෝ මේ මොනවාද රෙකෝඩින් කරන්න මේ එකෙන් VR එකේම තියනවලු රෙකෝඩින් කරන්න. හෙඩ්සෙට් එකත් ගහගෙන මේ කරන්න පුළුවන් කියලා කියනවා. මොකද DJI එකෙන් ගහන හැම drone එකකම දැන් ඒගොල්ලෝ sensor හදනවා. හතර වටේම sensor. දැන් මගේ එකෙත් තියෙනවා, මෙතන ඉස්සරහා තියෙනවා. මෙතන ඉස්සරහා දෙකක් තියෙනවා sensor. පිටිපස්සේ
මේ යට තියෙනවා. මේ යට තව දෙකක් තියෙනවා. මේ පැත්තේ තියෙනවා මේ පැත්තේ උඩ පිටිපස්ස හැමතැනම කොහේ ගියත් කොහේවත් වදින්නේ නැහැ මේක. Where's your head at when it's ඒනට ඒකේ අර රිමෝට් කන්ට්‍රෝල් එක ගොඩක් වෙනස්. මොකද මගේ එකේ දැන් තියෙන වෙනම එකක්. මේකේ තනිකර ගේම් එකක් ප්ලේ කරනවා වගේ තමයි මේකේ දැන් හදලා තියෙන්නේ. ඒකෙත් අපේ ඩ්‍රෝන් එකේ වගේම තියෙනවලු. ඒ කියන්නේ දැන් ඩ්‍රෝන් එක ගොඩාක් දුර ගියාම ආපස්සට ගෙන්න ගන්න බටන් එකක් තියෙනවා. ඒක බොපු ගමන් මේ යවන්න පටන් ගත්තේ කොතනද? එතනට ආයි ඩ්‍රෝන් එක ආයි එතනටම ගන්න පුළුවන්. ගෙන්න ගන්න පුළුවන්. ඒ කියන්නේ ගොඩාක් දුරක ගියාම ආයි පටන් ගත්තේ කොහෙන්ද යන්න එතනටම ආයි එනවලු. රිමෝට් කන්ට්‍රෝල් එකේ තියෙනවා ප්ලේ බටන් එක තියෙනවා, කැමරා බටන් එක තියෙනවා. දැන් අපේ රිමෝට් කන්ට්‍රෝල් එකේ ෆෝන් එක ගහන්න තියෙන්නේ. උනාට මේක ෆෝන් එක ගහන්න නෙවෙයි කෙලින්ම VR කණ්ණාඩි දෙකට තමයි මේක සෙට් වෙන්නේ. මේ කොහොම හරි කියන්න තියෙන්නේ මේ ඩ්‍රෝන් එක නම් ආයි මේ සුපිරියටම ගහලා තියෙනවා. මොකද DJI එකෙන් ගහන්නේ සුපිරියට ගහන කොහොමද ඩ්‍රෝන් නම් මේ මොකද පළවෙනි තැනට දැනට තියෙන්නේ DJI එකෙන් ගහන ඩ්‍රෝන් තමයි. ඉතාලියේ වුණාට පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මොකද ඩ්‍රෝන් එකක් දැන් මේ ඩ්‍රෝන් එකට මගේ ලයිසන් එක තියෙනවා, ඉන්ෂුරන්ස් එක තියෙනවා. මේ නැත්තම් එළම මේ කියන්නේ කොහෙවත් උඩ යවන්නවත් බෑ. මොකද එහෙම යවලා හවුනොත් දඩ ගහන ලොකු ගානක දඩ ගහනවා. මම ඔයගොල්ලෝ පුළුවන් වුණොත් මේ දැන් මෙහෙටත් ආවහම මේ එකෙන් යන්නම් මේ ඩ්‍රෝන් එක පෙන්වන්න. මේ තියෙනවා කඩයක්. ඒ කඩේට ආවහම මම වීඩියෝ එකක් කරන්නම්, වෙන වීඩියෝ එකක්. ඔයගොල්ලෝ වීඩියෝ එක බලලා ඉවර වෙලා මේ ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, ෂෙයා කරන්න කට්ටියට. එහෙනම් ලබන සතියේ ආය අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. License mama yanne hande pai wali eddi mama inne